Hey Google, turn on the TV. හෙලෝ හැමෝටම අද අපි කතා කරන්නේ මේ Google Home කියන device එක ගැන. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එක නිර්මාණය කරලා තියෙන design එක ගත්තොත් එහෙනම් මේක fabric එකක් තමයි මේ වටේට තියෙන්නේ. අනිත් මේක ඔයගොල්ලන්ට colors තුනකින් buy කරන්න පුළුවන්. ඊට අමතරව මේ තියෙන්නේ charcoal කියන color එක තමයි ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකෙදී තියෙන ports ගැන කතා කරොත් එහෙනම් අපිට මේකේ mic එක inbuilt mic එක off කරන්න බටන් එකක් තියෙනවා mute කරන්න. ඊට අමතරව අපිට මේක power කරන්න තියෙන්නේ power up කරගන්න තියෙන්නේ micro USB cable එකකින්. ඒ වගේම මේක හැමතිස්සෙම ඔයගොල්ලෝ current එකට plug කරලා තියන්න ඕන device එකක්. නැතුව මේක rechargeable device එකක් නෙමෙයි. අපි මේ විදිහට micro USB cable එක මේකට සම්බන්ධ කරගමු. දැන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක power up වෙනවා. දැන් අපේ device එක power up වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේකෙදි තියෙන controls විදිහට ගත්තොත් එහෙනම් මේකෙදි අපිට ප්‍රධාන option දෙකක් විදිහට තියෙන මේකේ sound එක අඩු වැඩි කරන එක තමයි මේකෙදි මේ කරන්න පුළුවන්කම තියෙන්නේ. ඒකට මේ touch control එකක් තියෙනවා. දෙපැත්තෙම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. sound balance කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ device එක control කරන්න තියෙන සම්පූර්ණයෙන්ම මෙන්න මේ Google Home කියන app එක හරහා. ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා මේ app එක Play Store එක හරහා download කරගන්න. මේ app එකට ආවයින් පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන interface එක තියෙනවා. එතෙන්දී ඔයගොල්ලන්ට පෙන්නනවා ඔයාලා Google Home එකට දැනට connect කරලා තියෙන devices. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේ දැනට connect කරලා තියෙන්නේ TV දෙකක් සහ bedroom speaker එක ඊට අමතරව light වගේ කීපයක් විතරයි. ඊට පස්සේ මෙතන තියෙනවා automations කියලා කොටසක්. ඔයගොල්ලන්ට පුළුවන් මෙතෙන්දී ඔයගොල්ලන්ගේ daily routine එකට අදාළව ඔයගොල්ලෝ මොකක් හරි එක command එකක් දුන්නාම ඒ command එකට අදාළව මෙයා ඔයාලට ගොඩක් කාර්යයන් එකවර කරලා දෙනවා. අපි දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් living home. ඒ කියන්නේ මම මේ Google device එකට I am living home කියලා කිව්වොත් එහෙම මෙයාට automatically කරන්න අපිට වැඩසටහන් ටිකක් පෙළ ගසන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම මෙතෙන් දීලා තියෙනවා lights ටික turn off කරන්න. ඊට අමතරව TV එක turn off කරන්න. දෙවෙනි TV එක turn off කරන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට ඕන මේ වගේ ඕනේ announcement එකක් ලබා දෙන්නේ මේ හැකියාවක් තියෙනවා. හරි ඉස්සෙල්ලාම මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න මම දැන් මේ command එක Google Home ට දීලා පෙන්නන්න ඔයගොල්ලන්ට මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. Hey Google, I am leaving. All right. The WebOS TV on 7300 PTC isn't available. You might want to try setting it up again. Artificial intelligence automation system is powering down. ඔයගොල්ලන්ට මේ විදිහට කියන්නේ එකවර එක command එකකින් ගොඩක් දේවල් කරන්න විදිහට හදා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතෙන්දී TV එක off වුණා එක command එකකින්. ඊට අමතරව lights ටික off වුණා. ඊට අමතරව announcement එකක්. ඒ වගේ ඔයගොල්ලන්ට තවත් අවශ්‍ය නම් තවත් ඕන තරමක් මේකට add කර ගැනීම හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. මේක තමයි මේ 2023 මේ දැන් අපි කතා කරන්නේ ජූනි මාසේදී ආපු අලුත්ම අප්ඩේට් එකෙන් තමයි මේ Google Home එකට මේ controls ටික ඇවිල්ලා තියෙන්නේ. මේ device එක සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට අදහසක් ගන්න හින්දා මම මේ Google Home device එකේ ඉන්න Google Assistant commands කීපයක් ලබා දීලා ඔයගොල්ලන්ට මේ විදිහටම පෙන්නන්නම්. Hey Google, what is time now? It's 12:11 p.m. Okay. Hey Google, what's the weather information today? Today in Gampaha, there will be scattered thunderstorms, with a forecast high of 31 and a low of 26. Right now it's 31 degrees and mostly cloudy. Hey Google, what is the cat sound? This is a cat. Hey Google, turn on lights. Sure, turning on the main light. Hey Google, turn off the light. Got it, turning off the main light. Hey Google, turn on the TV. Hey Google, turn off TV. අපි ඊළඟට මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ device එකේ තියෙන specification සහ option මොනවද කියලා. ඔයගොල්ලන්ට මම මුලින්ම කිව්වා වගේ මේකෙදි නිර්මාණය කරලා තියෙන උඩ කොටස fabric එකකින් ඊට අමතරව යට කොටස plastic වලින් තමයි
නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඊට අමතරව මේක අපිට charge කරන්න මේක අපි හැමතිස්සෙම power up කරලා තියාගන්න ඕන device එකක්. ඒක නිසා මේක power up කරන්න අපි use කරන්න ඕන micro USB cable එකක්. ඊට පස්සේ අපිට මේකෙන් කරන්න පුළුවන් දේවල් ගත්තාම මියුසික් ප්ලේ කරන්න, එහෙම නැත්නම් පොඩ්කාස්ට් එකක් ප්ලේ කරන්න, ඒ වගේ දේවල් වලට යොදා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙන මේ ස්පීකර් එක බිල්ඩ් කරලා තියෙන්නේ ඒගොල්ලෝ හැම පැත්තකටම 360 විදිහට මේ සවුන්ඩ් එක බෙදා හැරෙන විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඊට අමතරව මේකේ ගොඩක් ඉම්ප්‍රූව් කරපු මයික් එකක් අපිට බලා ගන්න පුළුවන්. අපි කියන ඕනෑම දෙයක් දුරකදී වුණත් යම්කිසි ගෝසාකාරී තත්ත්වයකදී වුණත් මේකට අපේ කටහඬ විතරක් රෙකෝග්නයිස් කර ගැනීමේ හැකියාව මේ ස්පීකර් එකේ තියෙන මයික්‍රොෆෝන් එකට තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේකට තියෙන third party apps එක දේවල් connect කරගන්න. එතකොට ඒ කියන්නේ අපිට Netflix මේකට link කරන්න පුළුවන්, Spotify link කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට command එකක් දීලා Spotify එකේ තියෙන වීඩියෝ එකක්, එහෙම නැත්නම් Netflix එකේ තියෙන movie එකක් උනත් මේක හරහා on කරගන්න පුළුවන්. ඊට අමතරව මේකට ගොඩාක් කමෙන්ට්ස් දෙන්න පුළුවන්. මෙතන තියෙනවා ඔයගොල්ලන්ට පේනවා සමහරක් කමාන්ඩ්ස් ටිකක්. ඔයගොල්ලන්ට full commands list එකක් බලා ගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ search කරලා තින් මොනවද තියෙන කමාන්ඩ්ස් කියලා. එතකොට මේක ඔයගොල්ලන්ට මිලදී ගන්නවා නම් දැන් සාමාන්‍යයෙන් රුපියල් 13500ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට මේ ස්පීකර් එක ඔයගොල්ලන්ට ගැලපෙන්නේ නැත්නම් ඊට වැඩිය ලොකු ස්පීකර් සහ මේ වෙන විවිධ වූ කලර්ස් වලින් වලට මේක මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. මම මේක බයි කරන්න ඕන ලින්ක්ස් වගේ දේවල් පල්ලෙහෙන් දාලා තියෙනවා. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ හැමෝටම ස්තුතියි.